Learn Photoshop for your design work. Learn fundamentals for today's business. This is a product of Kadawala Business Community Network. හරි අපි බලමු මොකද්ද මේ Photoshop කියන්නේ අපිට කොහොමද මේ Photoshop කියන software එක help වෙන්නේ අපි designs කරගන්න කියලා. ඉස්සෙල්ලාම කියන්න ඕනේ මේ Photoshop කියන එක ඉතාම වැදගත් වෙනවා මේ සාමාන්‍ය අපි මොකක් design කරනවා නම් ඒක ඉතාම ආකර්ෂණීයව design කරගන්න. ඉතින් මේකේ තියෙන functions tools ඔයගොල්ලෝ දැනගත්තාම use කරන්න ඒක විශාල පිටුවහලක් වෙනවා. ඔයගොල්ලන්ගේ ඕනම design එකකට ඔයගොල්ලෝ කාටද කියලා දැන් දෙන්නවා. කොහොමද අපි දැන් ඉගෙන ගන්න ආවේ මේ Photoshop එකේ කොහොමද අපි වැඩ කරන්නේ කියන එක. ඉතින් මේ Photoshop ඉස්සෙල්ලාම මේගොල්ලෝ software එක එළියට දැම්මේ 1980 විතර 80 ඉඳලා දැන් වෙනකන් අවුරුදු 30ක් 40ක් විතර සෑහෙන දුරට මේගොල්ලෝ ඇඩ් කරලා තියෙනවා ගොඩක් features මේකේ interface එකේ ඉතරම ලොකු වෙනසක් වෙලා නැහැ. එදා වැඩ කරපු එකේනාට අදත් වැඩ කරගෙන යන්න පුළුවන් අනිත් software වගේ නෙමෙයි. ගොඩක් දුරට ඒකලන්ට familiar with software එක. ඉතින් Adobe වල එක versions තියෙනවා CC, SX, PC ඒ වගේ version ඔයගොල්ලන්ගේ මොන හරි versions තියෙනවා නම් පුංචි වෙනස්කම් ඇති. ඒගොල්ලෝ ඒක ඒවා හදලා තියෙන්නේ versions එක අලුත් latest features add කරලා කොහොම හරි ඔයගොල්ලන්ගේ මම පාවිච්චි කරන්නේ version CC කියන එක Adobe. ඔයගොල්ලෝ වෙන එකක් පාවිච්චි කරනවා නම් ඒක similar වෙයි. ඒ පොඩි වෙනස්කම් ඇති. අපි ඒවා බලමු මොනවද කියලා. කොහොම හරි options ටික හැම එකෙම තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේ fundamentals ටික ඉන්නමයි කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින්ලා අපි බලන්න ඕනේ මේ අපේ application එක මේක තමයි interface එක ඉගෙන ගන්න ඕනේ. Photoshop වල මේ බලමු අපි මොනවද තියෙන්නේ කියලා. ඉතින්ලා ඔයගොල්ලෝ මාත් එක්ක වැඩ කරගෙන ඉන්න. ඊළ බලන්න මේකේ essentials කියන UI එක නැත්නම් workspace එක තමයි අපි කොහොම එකට default එක විදිහට මේකේ එන්නේ. ඒක අපි කොහොම එක විදිහට තියනවා කියලා බලමු. ඊළ workspace කියලා essentials click කරන්න. essentials default වලට දාගන්න. ඒතකොට මේ screen එක මේ වගේම screen එකක්. ඔයගොල්ලන්ට ගොඩක් වෙලාවට වෙන පොඩි මේ වගේ වෙනස්කම් ඒක ගණන් ගන්න එපා. ඔයගොල්ලන්ගේ හැටි. ඊට පස්සේ ඒක හරියට ආවේ නැත්නම් පොඩ්ඩක් බලන්න ගිහලා රීසෙට් කරලා රීසෙට් to default reset essentials කිව්වම ඒක හරියට රීසෙට් වෙයි. උරන් හරියට රීසෙට් වෙන්නේ නැත්නම් ඒ වෙලාවේ. හරි. මෙන්න මේක තමයි ඒකට workspace එක කියන්නේ. ඒකට ඔයගොල්ලන්ගේ tools controls ඔක්කොම මේක වටේම තියෙනවා. අපි බලමු එකින් එක මොනවද මේ tools controls වලින් අපිට කරන්න පුළුවන් කියලා. ඊළඟ එක තමයි අපි බලන්න ඕනේ මේ workspace එකේ සමහර වෙලාවට මෙතන transparent වෙන්න පුළුවන් සමහර අයගේ. මේ transparent වෙලා තියෙනවා නම් ඒක හදාගන්න ගිහිල්ලා preferences වලට ගිහිල්ලා workspace කියන එක click කරපුවාම මෙතන එනවා interface workspace එකේ features ඒක ඕන එක click කරපුවාම ඔය dark interface එකක් නැත්නම් medium set කියන එක ඕනක් click කරගන්න. මම මේ ඔයගොල්ලෝ කැමති එක click කරගන්න. right ඊළඟට තමයි අපි බලන්න ඕනේ මේකේ left side එකේ තියෙනවා tool bar එකක්. right මේ left side එකේ තියෙන tool bar එකේ ඉතාම වැදගත්. මේක තමයි අපි ඉගෙන ගන්න යන්නේ. මොකද bathroom එකේ තියෙන PTI අඩුවයි. ඉතින් අඩුවෙන් ගන්න ගියොත් එහෙම animal ප්‍රශ්නයක් වෙනවා. මේවා හරියට අපි ඉගෙන ගන්න ඕනේ. ඒතර මේ tool icon එකක් තියෙනවා. ඒකෙන් අපිට tools ටික එකම section එකකට ගන්නවද sections දෙකකට ගන්නවද කියලා ඒක decide කරගන්න පුළුවන්. මම දැනට එක section එකකට ගන්නවා. ඒ වගේම මේ වගේ තියෙනවා මේ පුංචි icon එක click කරපුවාම ඒක තියෙන sub tools එනවා. ඒවත් අපි fundamentals වල පුළුවන් තරම් උපරිමයෙන් අපි බලමු මේ tools use කරන්නේ කොහොමද කියලා මේ sub tools. ඒක click කරපුවාම දැන් ඔයගොල්ලෝ click කරලා බලන්න මේ sub tools හැම එකේම තියෙනවා sub tools. දැන් මේ හැම tool එකක්ම click කරනකොට tool වලට අවශ්‍ය controls. ඒක controls ඔක්කොම මේ උඩ click මේ display වෙනවා. ඒ කියන්නේ ඒකේ තියෙන වෙනස්කම් ඒ tool එකට අදාළ වෙනස්කම් ඕන දෙයක් ඔයාලට උඩ තියෙන control එකෙන් ඒකේ විදිහට වෙනස් කරගන්න පුළුවන්. අපි මේක බලමු fundamental අවධියේදී අපි මොන දේවල්ද handle කරන්නේ කියලා.
ඊළඟ එක තමයි වැදගත් දේ මෙතන තියෙන මේ boxes දෙකක් front එකේ තියෙන color එක front end color එක අනිත් එක back color එක මේ දෙක වෙනස් කරන්න පුළුවන් මෙතන තියෙන පුංචි arrow එකෙන් front එකයි back එකේ colors වෙනස් කරන්න පුළුවන් ඊළඟට මෙතෙන්ට ඕන වෙලාවක අපි colors දාලා තිබ්බොත් මෙතෙන්ට default color එකට one එකේ default එන්නේ front එක black back එක set background color එක white මේක තමයි default එක හරි අපි දැන් පොඩි image එකක් අපි මේකට load කරගමු load කරලා බලුවොත් තමයි මේ වගේ එකක් අපි පුළුවන් මේ වගේ එකක් load කරලා බලන්න ඉතින් මේකේ තියෙන දේවල් මේකේ මොනද change කරන්න පුළුවන් අපි layers ඉදලා නැත්නම් layer document එකක් අපි මේ layers වලට හදලා තියෙන මේක තමයි අපි අපේ design කරන්නේ කොහොමරි අපිට මේ විදිහට හදාගන්න පුළුවන් ඉතින් මේ layers එක තමයි ඉතින් ඊළඟට අපි ඊයත් ඒවා දක්නට තියෙන මේ toolbars වලට ඒවා එකින් එක අපිට ඉන්න පුළුවන් ඒකේ තියෙන history එක බලා ගන්න අපි කරපු වෙනස්කම් වල දැනට ඒ වගේ මේකේ තියෙන එක control system properties එකකින් එනවා ඊළඟට device overview ඒ වගේ ඒකේ වෙනස්කම් තියෙනවා ඊළඟට මේ layers panel channels paths කියන එක වැදගත් මොකද අපි layer by layer තමයි සාමාන්‍ය Photoshop වල design කරගන්න ඊළඟට මේ colors switches ඊළඟට මේ colors දාන panel එක ඊළඟට අපි ඊළඟට character panel එක අපි view කරොත් මේක essential character panel එක type කරනවා නම් මේ character panel එක වැදගත් වෙනවා අපිට මේකේ essentials වල තියාගන්න සමහර අයගේ වැවිල් නැතිව සමහර අයගේ නැත්නම් type කරනවා right do not move the tool because no layers are selected use කරන්න හරි ඊළඟට ඒක බලන එක තමයි දැන් අපිට පුළුවන් තව document එකක් අපි open කරොත් එහෙම ඒ document එක මෙතන panel එකේ display වෙනවා මෙන්න මේ විදිහට ඒ document කීයක් අපිට ඒකට open කරලා ඉවරලා ඒවා මේ copy කරනවා paste කරනවා ඕන එකක් දෙකේ කරගන්න පුළුවන් ඒ වගේම තමයි මෙතන උඩ තියෙන panel එකෙන් අපිට ගොඩක් items change කරගන්න පුළුවන් adjustment කරනවා color layer මේ තමයි ගොඩක් දුරට අපි කරගමු ඒ වගේම මෙතන යටම තියෙනවා මේ 100% කියන්නේ අපේ image එක කොච්චර percentage එකකින් මෙතන display වෙන්නේ කියලා ඒ වගේ අපේ document එකේ තියෙන size document profile එක අපිට මෙතන අයින් display කරගන්න පුළුවන් මේ එක දාලා මෙතන click කරොත් එහෙනම් අපිට එනවා අපේ document එකේ තියෙන properties ටික මොන වගේ document එකක්ද අපි handle කරන්නේ කියලා. ඉතින් ඒ වගේම මේ අපේ මේ images වලට අදාළව එක වෙනස්කම් කරන්න පුළුවන්. ඒවල් මේ එක layers වල මෙතන පුංචි panel එක තියෙනවා. මේක තමයි පළවෙනි එක විදිහට අපි ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. දැන් මම හිතන්නේ මේක ගැන අවබෝධයක් ආවා. ප්‍රධාන දේවල් ටික ගැන අපි බලමු ඊළඟට අපි work space එක අපිට අවශ්‍ය විදිහට මේ අනවශ්‍ය දේවල් මේක tools අයින් කරලා ඉවරලා මේ work space එක හරියට හදාගන්නේ කොහොමද කියලා